ඉතින් සුබ දවසක් ඔයගොල්ලෝ හැමදෙනෙක්ටම ඔයගොල්ලෝ හැමදෙනෙක්ම තාම සාදරයෙන් පිළිගන්නවා free guide LK YouTube channel එකට. ඉතින් ඔයගොල්ලෝ මේ එකතුලා ඉන්නේ eBay dropshipping video series එකත් එක්ක. ඉතින් eBay dropshipping කියන්නේ මොකක්ද කියන එක ඔයාලා දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් අපේ videos ටික මුලින් ඉඳලා බලන්න. එහෙම නැත්නම් ඔයාලට හොඳ idea එකක් ගන්න පුළුවන් eBay dropshipping කොහොමද පටන් ගන්න කියන එක ගැන හරියටම ඉගෙන ගන්න. ඉතින් අපි eBay dropshipping A to Z video series එකක් කතා කරලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් step by step කොහොමද eBay dropshipping පටන් ගන්න කියන එක ගැන හොඳ ආකාරම ඉගෙන ගන්න. ඉතින් මම පහුගිය දවසක දැම්මා අපේ page එකේ. එහෙම නැත්නම් අපේ YouTube channel එකෙත් මේක දැම්මා. මොකක්ද ඉස්සරහම පටන් ගන්න ඕනි කියන එක. ඉතින් මම මෙතෙන් තෝරාවේ Amazon to eBay dropshipping පටන් ගන්නද එහෙම නැත්නම් Amazon selling පටන් ගන්නද කියන එක අහලා තිබ්බා. ඉතින් මෙතෙන්දි ගොඩක් දෙනෙක් කැමති වෙලා තිබ්බේ මේකට Amazon to eBay dropshipping පටන් ගන්න කියන එක. ඉතින් මම ඉස්සරහට videos කරන්න පටන් ගන්නේ Amazon to eBay dropshipping කියන සම්බන්ධව. ඒ වගේම Amazon selling කියන එකත් ගොඩක් දෙනෙක් ඉල්ලලා තිබ්බා. ඉතින් ඒ නිසා මම ඒක අමතක කරන්නෙත් නෑ. මේ channel එකේ ඒ video series එකක් මම කරගෙන යනවා මේ Amazon to eBay dropshipping කියන video series එකත් එක්කම Amazon selling උත් පටන් ගන්නවා videos දෙකම එකවර කරගෙන යනවා. ඉතින් මෙතෙන්දී ඉස්සරහම පටන් ගන්නේ Amazon to eBay dropshipping කියන එක තමයි මම ඉස්සරහම පටන් ගන්නෙ. ඉතින් ඒකට ආරම්භයක් විදිහට මම අද ඔයගොල්ලෝ කරුණු කිහිපයක් කියලා දෙන්න. Amazon එකෙන් eBay එකට ප්‍රොඩක්ට් එකක් තෝරගatti කොයි වගේ දේවල්ද සැලකිලිමත් වෙන්න ඕනි කියන එක ගැන. ඉතින් එතෙන්දී ඔයා Amazon selling සම්බන්ධව ඉගෙන ගන්න අදහසක් තියෙනවා නම් channel එක subscribe කරලා එකතු වෙන්න. ඉතින් ඒ video series එක බලද්දී අනිවාර්යයෙන්ම skip කරන්න නැතුව එක දිගට බලන්න කියලා ආරාධනා කරනවා. මොකද හේතුව skip කර කර ඔයා බැලුවොත් ඔයාට Amazon selling කොහොමත් පටන් ගන්න බෑ. ඔයාට අවශ්‍ය කරුණු මගේ හැරුණොත් එහෙම. මම දන්නවා ගොඩක් දෙනෙක් channel එකේ videos බලද්දී ගොඩක් පාස් කර කර බලන්නේ. ඉතින් පාස් කර කර බලද්දී ඔයාට ගොඩක් කරුණු මගේ හැරෙනවා. ඉතින් ඒක මගේ හැරෙන කරුණු තමයි ඕගොල්ලෝ අපව කමෙන්ට් කරන විදිහට මට තේරෙන්නේ. මොකද කමෙන්ට් වල අහන්නෙත් ඔයා වීඩියෝ එකේ කතා කරපු දේවල්ම තමයි අහපෝ සැරයක් කමෙන්ට් එකෙත් අහලා තියෙන්නේ. ඉතින් ඒ නිසා ආරාධනා කරනවා videos බලනවා නම් ඔයාට ඉතින් ඔයා videos බලනවා නම් ඔයාට වැදගත් වෙන වීඩියෝ එකක් නම් ඔයා skip කරන්න නැතුව එක දිගට බලන්න. ඉතින් ඒ පණිවිඩෙත් කියන ගමන් අද පටන් ගමු අපේ video series එක Amazon to eBay dropshipping කොහොමද පටන් ගන්න කියන එක ගැන. ඉතින් වැඩි කතා නැතුව යන් අද වීඩියෝ එකට. හරි ඔයා මුලින්ම Amazon කියන වෙබ්සයිට් එකට log වෙන්න ඕනේ. ඉතින් Amazon වෙබ්සයිට් එක ඔයාලට හොයාගන්න බැරි නම් Google එකේ search කරන්න Amazon කියලා. එහෙම නැත්නම් මම description එකේ දාන්නම් Amazon වෙබ්සයිට් එක link එක. ඉතින් ගොඩක් දෙනෙක් දන්න Amazon එක හොයාගන්න එච්චර අමාරු වෙන්නේ නැති වෙයි කියලා මම විශ්වාස කරනවා. ඉතින් Amazon වෙබ්සයිට් එක මේ විදිහට open කරගත්තාන් පස්සේ ඔයාලට හම්බ වෙනවා Amazon එකේ home page එක මේ විදිහට. ඉතින් ඔයා Amazon එකේ register වෙලා නැත්නම් Amazon එකේ account එකක් create කරගෙන ඔයා Amazon එකේ sign up වෙන්න. ඉතින් Amazon එකෙන් ප්‍රොඩක්ට් එකක් මිලදී ගත්තී ඔයා දැනගත යුතු කරුණු කිහිපයක් තියෙනවා Amazon එකෙන් කොහොමද අපිට ප්‍රොඩක්ට් එකක් හම්බ වෙන්නේ අපේ අතට කියන එක ගැන. ඉතින් ඒක දැනගෙන හිටියොත් තමයි ඔයාට Amazon එකෙන් ප්‍රොඩක්ට් එකක් තවත් කෙනෙක්ට යවන්න පුළුවන් වෙන්නේ. ඉතින් drop shipping කරනවා කියලා කියන්නේ අපි Amazon එකේ තියෙන ප්‍රොඩක්ට් එකක් අපි eBay එකට එන කස්ටමර්ට අපි යවන එක තමයි කරන්නේ. එතකොට අපි මේ Amazon එකේ තියෙන ප්‍රොඩක්ට් එක අපේ ගාව තියෙන ප්‍රොඩක්ට් එකක් විදිහට තමයි ලිස්ට් කරන්නේ eBay එකේ. ඉතින් එතකොට අපි දැනගන්න ඕනේ මේ Amazon එකේ තියෙන ප්‍රොඩක්ට් කොයි විදිහටද ඩෙලිවරි වෙන්නේ Amazon එක ඇතුලේ කියන එක අපි දැනගන්න ඕනේ. ඉතින් Amazon එක eBay එකත් එක්ක කම්පෙයාර් කරද්දී ටිකක් වෙනස් Amazon එකේ සිස්ටම් එක. ඉතින් අපි eBay එකේ නම් සාමාන්‍යයෙන් ප්‍රොඩක්ට් එකක් ලිස්ට් කරාට පස්සේ ඒ ප්‍රොඩක්ට් එකට අපිට ඕඩර් එක ආවම පස්සේ අපි ඒ ඕඩර් එක දෙන්නේ අපි හිතමු AliExpress එකෙන් ගත්තා කියලා. AliExpress එකේ අදාළ සේලට තමයි අපි මේ ප්‍රොඩක්ට් එකේ ඕඩර් එක දෙන්නේ. එතකොට ඒ ඕඩර් එක ඒ අදාළ කස්ටමර්ගේ ඇඩ්‍රස් එකට ඩිලිවරි කරනවා. චයිනා වලින් නම් යවනවා. චයිනා රෙජිස්ටර් පෝස්ට් එහෙම නැත්නම් යන්වෙන් ඒ වගේ shipping මොකක් හරි method එකක් පාවිච්චි කරලා ඒගොල්ලෝ අදාළ කස්ටමර්ගේ අතට යවනවා. ඉතින් අපි ඒ හම්බෙන ට්‍රැකින් නම්බර තමයි අපි අප්ලෝඩ් කරන්නේ eBay එකට. හැබැයි Amazon එකෙන් අපි ප්‍රොඩක්ට් එකක් තෝරගත්තී මේක පොඩ්ඩක් වෙනස් වෙනවා. ඉතින් ඔයා මේක හරියට අවබෝධ කරගන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාට Amazon එකත් එක්ක ඩිරෙක්ට් එහෙම නොවුනොත් ඔයාට Amazon එකත් එක්ක drop shipping කරද්දී ප්‍රොඩක්ට් එකක් තෝරගද්දී ඔයාට ඉස්සරහට ගැටලු වෙනවා. ඉතින් ඒ ගැටලු ඔයාට පොඩක් මැනේජ් කරගන්න වෙන්නේ මුදල් ගෙවලා. එහෙම නැත්නම් ඔයාට මේ දේ ඉස්සරහට කරගෙන යන්න විදිහක් නැහැ.
ඉතින් ඒ නිසා වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව ඉස්සරහට කරන වීඩියෝ සීරීස් එකත් අනිවාර්යෙන් බලන්න. ගොඩක් පැහැදිලිව මම කියලා දෙන්න try කරන්න උපරිම. මෙතෙන්දී Amazon එක මේ ප්‍රොඩක්ට් එකක් ඩිලිවරි කරන්නේ ඒගොල්ලොන්ගේම shipping ක්‍රමයක් කරා. ඉතින් උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම Amazon එකේ තියෙන courier service එක කරා තමයි මේක ඩිලිවරි කරන්නේ. ඒ කියන්නේ Amazon එකෙන්ම තමයි මේක ඩිලිවරි කරන්නේ. එතකොට Amazon එකේ ඉන්න සේලර්ස්ලා විවිධාකාරයෙන් ඉන්නවා. සාමාන්‍යයෙන් ගොඩක් රටවල් වල Amazon සේලර්ස්ලා ඉන්නවා. එතකොට Amazon වෙබ්සයිට් එකේ අපි හිතමු චයිනා වල කෙනෙක් ඉන්නවා කියලා. එතකොට මේ චයිනා වල ඉන්න කෙනා මේ අදාළ ස්ටෝර් එකේ එහෙම නැත්නම් Amazon එකේ ප්‍රොඩක්ට් එකක් ගබඩා කරලා තියෙනවා එයා වෙනුවෙන්. ඉතින් මේ ප්‍රොඩක්ට් එක ඕඩර් කරාන් පස්සේ Amazon විසින් තමයි ඒක අදාළ කස්ටමර් කෙනෙකුට යවන්නේ. එතකොට තවත් පිරිසක් ඉන්නවා ඒගොල්ලෝගේ ප්‍රොඩක්ට් එක ඒගොල්ලෝ ගාවම තමයි තියෙන්නේ. එතකොට ඒගොල්ලෝ තමයි ඕඩර් එක ආවට පස්සේ අදාළ කස්ටමර් කෙනෙකුට ඩිලිවරි කරන්නේ. අපි බලමු ඒ කොයි වගේ ප්‍රොඩක්ට් කොයි වගේ ඒවද අපි තෝරගන්නේ කියන එක. ඉතින් මම උදාහරණයක් විදිහට ප්‍රොඩක්ට් කීපයක් තෝරගත්තා. ඉතින් මේ ප්‍රොඩක්ට් එක ඔයාලට පේනවා ඇති. මේ ප්‍රොඩක්ට් එකේ ටයිටල් එක මෙතන බලා ගන්න පුළුවන්. ඒ වගේම ප්‍රොඩක්ට් එකේ ප්‍රයිස් එක බලා ගන්න පුළුවන්. ඉතින් ප්‍රයිස් එකට යටින් ඕගොල්ලෝට මෙතන පෙන්නනවා free shipping on order over $25 ship by Amazon කියලා මෙතන පෙන්නනවා. ඒ කියන්නේ මේ ප්‍රොඩක්ට් එක ඩිලිවරි කරන්නේ Amazon එකකින් කියන එක තමයි මෙතෙන් අදහස් කරලා තියෙන්නේ. ඒ වගේම $25කට වඩා අඩු ප්‍රොඩක්ට් එකක් නම් shipping cost එකක් ඇඩ් වෙනවා. $25කට වඩා වැඩි ප්‍රොඩක්ට් එකක් නම් free shipping කරනවා Amazon එක හරහා කියන එක තමයි මෙතෙන්දී අදහස් කරන්නේ. ඉතින් පහලට આવත් බලා ගන්න පුළුවන් මේක කොයි දවසේ වෙනකොටද මේක අදාළ කස්ටමර් කෙනෙකුට ඩිලිවරි වෙන්නේ කියන එක බලා ගන්න පුළුවන්. මෙතන දෙසැම්බර් 27 තියෙනවා fast delivery shipping එක මෙතන බලා ගන්න පුළුවන්. දෙසැම්බර් 22ට මේකේ දින දීලා තියෙනවා. ඒ කියන්නේ අද දවස මේ වීඩියෝ ක්‍රියේට් කරන්නේ දෙසැම්බර් 20. ඉතින් එතකොට දවස් දෙකක් ඇතුළත වගේ shipping කරගන්න පුළුවන්. එතකොට Amazon එක හරහා Amazon එකෙන් ship කරන ප්‍රොඩක්ට් එකක් විතර බලා ගන්න පුළුවන්. මෙතන ship from Amazon කියලා මෙතන තියෙනවා. ඒ කියන්නේ Amazon එකෙන් තමයි මේ ප්‍රොඩක්ට් එක ship කරන්නේ. ඉතින් ඒ නිසා තමයි අපිට මේ fast shipping method එක හම්බ වෙන්නේ. ඒ කියන්නේ Amazon එකෙන් delivery කරන ප්‍රොඩක්ට් එකකට තමයි අපිට fast shipping method එකක් අපිට හම්බ වෙන්නේ. ඉතින් අපි අනිත් ප්‍රොඩක්ට් එක තෝරගමු. අනිත් ප්‍රොඩක්ට් එක තෝරගද්දී ඔයාලට පේනවා මෙතන price එක තියෙනවා. price එක යටින් shipping cost එකකුත් ඇඩ් වෙලා තියෙනවා. එතකොට අපිට මේ ප්‍රොඩක්ට් එකේ price එකයි shipping cost එකයි දෙකම ගෙවන්න සිද්ධ වෙනවා. ඒ වගේම මෙතන ship from කියලා තියෙන්නේ. ship from තියෙන්නේ මෙතන අදාළ සේලගේ user ID එක. ඉතින් අපි මේ user ID එක උඩ ක්ලික් කරොත් අපිට බලා ගන්න පුළුවන් මේ user එහෙම නැත්නම් මේ සේල කොයි රටක කෙනෙක්ද කියන එක බලා ගන්න පුළුවන්. ඉතින් sales details ගියොත් එහෙම මෙයාගේ රට USA. එතකොට අපි තෝරාගන්නේ අපි මෙතනින් තෝරගන්නේ සේල කෙනෙක්. ඉතින් මේ සේල අපේ සප්ලයර් වෙනවා. මොකද හේතුව අපි මේගොල්ලෝගෙන් තමයි ප්‍රොඩක්ට් එකක් ගන්න. එතකොට මේගොල්ලෝ අපේ සප්ලයර්ස්ලා වෙනවා. එතකොට ඔයා මේ තෝරගන්න සප්ලයර්ස්ලා ඔයා හරියට අවබෝධ කරගන්න ඕනේ මේගොල්ලෝ කොයි වගේ කෙනෙක්ද කොහොමද මේක ෂිප් කරන්න කියන එක ඔයා අවබෝධ කරගන්න ඕනේ. ඉතින් මේ වගේ කෙනෙක්ගෙන් ප්‍රොඩක්ට් එකක් ගත්තොත් එහෙම ඒ කියන්නේ Amazon එකකින් ෂිප් කරන කෙනෙක්ගෙන් ප්‍රොඩක්ට් එකක් අපි තෝරගත්තොත් එහෙම මේ ප්‍රොඩක්ට් එකට හම්බ වෙන ට්‍රැකින් නම්බර් එක අපිට හම්බ වෙන්නේ Amazon එකේ. එතකොට මේ Amazon ට්‍රැකින් නම්බර් එක අපිට බෑ eBay එකේ කෙලින්ම අප්ලෝඩ් කරන්න. මොකද හේතුව එහෙම වුණොත් eBay එක දැනගන්නවා අපි ප්‍රොඩක්ට් එක කරන් තියෙන Amazon එකකින් කියන එක. ඒ වගේම අපිට අදාළ courier service එකට අදාළ මේ ට්‍රැකින් නම්බර් අදාළ courier service එක තෝරගැනීමේ හැකියාවක් නැහැ eBay එක ඇතුලේ. ඉතින් ඒ නිසා අපිට මේක අප්ඩේට් වෙන්නේ නැහැ eBay එක ඇතුලේ. ඉතින් එතකොට අපිට අදාළ කස්ටමර් කෙනෙකුට ගියත් මේක ඩිලිවරි කියන ඔප්ෂන් එක අපිට පෙන්වන්නේ නැහැ. නමුත් මේ වගේ කෙනෙක්ගෙන් ප්‍රොඩක්ට් එකක් තෝරගත්තොත් ඒ කියන්නේ මෙයා ෂිප් කරන්නේත් එයාගේම ක්‍රමයක් හරහා මෙයා සෝල්ඩ් කරන්නේත් මේ අදාළ සේලර් විසින්ම. එතකොට මෙයාගේ යටතේ තමයි මේ හැම දෙයක්ම තියෙන්නේ. එතකොට හැබැයි අපිට අර කලින් කිව්වා වගේ මෙයාට fast shipping method එකක් නැහැ. නමුත් මෙයා සාමාන්‍යයෙන් දවස් 2ක් 3ක් ඇතුළත මේක ship කරනවා කියන එක මෙයා අදහස් කරලා තියෙනවා. ඒ වගේම මේක delivery වෙන්න දවස් 8ක් වගේ යනවා කියලාත් මෙයා මෙතෙන්දී අදහස් කරලා තිනවා. සාමාන්‍යයෙන් දෙසැම්බර් 28ත් දෙසැම්බර් 31ත් ඇතුළත මෙයාගේ මේ ප්‍රොඩක්ට් එක ship කරන්න පුළුවන් කියන එක මෙයා මෙතෙන්දී පෙන්නලා තියෙනවා. ඉතින් එතකොට අපිට මෙතනින් තේරුම් ගන්න පුළුවන් මෙයා මේක ඩිලිවරි කරන්නේ මෙයාගේ රටේ තියෙන shipping method එක කරා. එතකොට සාමාන්‍යයෙන් ඇමරිකාවේ තියෙනවා USPS, ඒ වගේම UPS, ඒ වගේම FedEx මේ වගේ ගොඩක් shipping ක්‍රම තියෙනවා. ඉතින් මේ ක්‍රමයක් කරා තමයි මෙයා මේක ඩිලිවරි කරන්නේ. එතකොට අපිට මේ හම්බෙන ට්‍රැකින් නම්බර් එක eBay එකේ ඩිරෙක්ට් අප්ලෝඩ් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් අපිට එතකොට මේ වගේ කෙනෙක් තෝරගන්න ඕන අපිට ගොඩක් ලේසි ඉස්සරහට drop shipping කරන්න Amazon එකේ ප්‍රොඩක්ට් එකක් තෝරගද්දී. හැබැයි මේ වගේ කෙනෙක්ගෙන් උනත් අපිට ප්‍රොඩක්ට් එකක් තෝරගන්න පුළුවන් කිසිම ගැටලුවක් නැහැ. ඉතින් මේ වගේ කෙනෙක්ගෙන් අපි ප්‍රොඩක්ට් එකක් තෝරගත්ත අපිට තියෙන වාසිය තමයි
ගොඩක් ඉක්මනින් ශිප් කරගන්න පුළුවන් ඒ වගේම සේෆ්ටි එකක් තියෙනවා මොකද හේතුව Amazon කියන වෙබ්සයිට් එකේම තමයි මේක ප්‍රොඩක්ට් එක තියෙන නිසා ඉතින් මේක තමයි වාට Amazon එකේ ප්‍රොඩක්ට් එක තෝරගන්න කියන්න ඕනි කරුණු ආරම්භයක් විදියට මම ඉස්සරහට කොහොමද මේ ප්‍රොඩක්ට් එක තෝරාගෙන මේක ලිස්ට් කරන්නේ කොහොමද කොයි විදිහටද ඉතුරු දේවල් කරගන්නේ කියන එක මම ඉස්සරහ වීඩියෝ වලින් කතා කරන්න. ඉතින් ඔයාලට මොන හරි දෙයක් දැනගන්න තව තියෙනවා නම් කමෙන්ට් කරන්න ඉස්සරහට මම Amazon එකේ සේලින් සෙන්ටර් එක හරහා කොහොමද Amazon එකේ සේල් කරන්න කියන එකත් මම ඉස්සරහ වීඩියෝ සීරීස් එකක් කතා කරනවා. ඉතින් අදට ගිහලා එන්න සුබ දවසක්.